මේවා කිකිලි වල මේවා කරලා පැන්ඩෝල් සිරප් එකක් දීලා මේවා කරලා ෆෑන් එක දාලා ඔක්කොම කරලා ඒවා කරලා ඉවරලා ළමයාව තියන්න ඕන උණ බස්සන්න ඕන. උණ බස්සන්න ඕන. බහලා අම්මයි තාත්තයි දෙන්නම එක්කෙනෙක් නිදා ගන්නවා දෙන්නම එක්ක. හරි ළමයාට උණ වැඩි නම් එහෙම වෙන්න හොඳ නෑ. ෆිට් එක හැදෙනවා නින්දෙදි. නින්දෙදි ෆිට් එක හැදිලා නින්දෙදිම සනීප වෙනවා. එකක් තියෙනවා නිදියා ඉන්නකොටම උණ වැඩිලා නින්ද හැදිලා විනාඩි 10න් 15න් ආයේ ළමයා ප්‍රකෘති තත්ත්වයට පත් වෙනවා. අපි දන්නෙත් නෑ ළමයා දන්නෙත් නෑ. ඒක දැනෙන්නේ කොහෙද? අධ්‍යාපනයේ පන්ති කාමරේ. පන්ති කාමරේ ළමයාට ගණිතේ බෑ. මොලේ ගණන් කොටසට හානි සිද්ධ වෙනවා. හරි. එතකොට ඒ වගේ ළමයි ඉන්නවනම් අපිට ගොඩක් වෙලාවට බෆල් ගාව නිදි මරන්න ඒ වගේ ඒවාට යවන්න හොඳ නෑ. දැන් රත්නපුර විලං ඉඳන් මහානගර සභාව මේකේ තිබුණේ වැටිලා ඉන්නවා බෆල් ගාව. ඩෝක් දාලා තමයි වෙලක් වැටිලා ඉන්නේ.